දැන් අපි විදුලි පහන දැල් වෙන්න වැඩසටහන හදමු. දැන් ස්විච් එක ක්ලික් කරපු ගමන් ස්විච් එක ඕන් වෙන්නත් විදුලි පහන දැල් වෙන්නත් වැඩසටහන නිර්මාණය කරමු. මම events ක්ලික් කරා. දැන් when clicked block එක workspace එකට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා අපි මේ ස්විච් එක තේදුවා. දැන් මේක මත ක්ලික් කරපු ගමන් ස්විච් එක ඕන් වෙලා තියෙන විදිහට පෙන්වන්න අවශ්‍ය වෙනවා. දැන් තියෙන ස්ප්‍රයිට් එකක පෙනුම වෙනස් කරන්නේ change costume to block එකෙන්. මම ඒ නිසා sprites ක්ලික් කරා. දැන් change costume to block එක when click block එක පහළට drag කරනවා. දැන් පළවෙනි ඉතලේ ක්ලික් කරලා මම ඕෆ් කරලා තියෙන ස්විච් එක තේරුවා. දෙවෙනි ඉතලේ ක්ලික් කරලා අපි ස්විච් එක ඕන් වෙලා තියෙන ස්ප්‍රයිට් එක තේරුවා. දැන් ස්විච් එක ඕන් වෙනවත් එක්කම විදුලි පහන දැල් වෙන්න අවශ්‍ය වෙනවා. එහෙනම් නැවත මම change costume to block එකක් අවශ්‍ය වෙනවා. මම sprites ක්ලික් කරා. දැන් change costume to block එක මේ විදිහට drag කරා. දැන් පළවෙනි ඉතලේ ක්ලික් කරලා නිවිලා තියෙන විදුලි පහන තේරුවා. දෙවෙනි ඉතලේ ක්ලික් කරලා දැල් වෙලා තියෙන විදුලි පහන තේරුවා. ඔන්න දැන් හරි. අපි බලමු විදුලි පහන දැල් වෙනවද කියලා. දැන් run button එක ක්ලික් කරන්න. දැන් ස්විච් එක මත ක්ලික් කරන්න. දැන් විදුලි පහන දැල් වෙනවා. දැන් නැවත පාරක් ස්විච් එක මත ක්ලික් කරන්න. හරි විදිහට නම් දැන් විදුලි පහන නිවෙන්න අවශ්‍ය වෙනවා. හැබැයි අපේ නිර්මාණය එහෙම වුණේ නැහැ. දැන් අපි ඒ කොටස නිර්මාණය කරමු. දැන් නැවත reset button එක ක්ලික් කරන්න. දැන් මේ ඕන් වෙලා තියෙන ස්විච් එක මත ක්ලික් කරපු ගමන් නැවත ස්විච් එක ඕෆ් වෙන්නත් විදුලි පහන නිවෙන්නත් අවශ්‍ය වෙනවා. එහෙනම් මම events ක්ලික් කරා. දැන් when clicked block එක workspace එකට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා අපි මේ ස්විච් එක තේරුවා. දැන් ස්විච් එක මත ක්ලික් කරපු ගමන් ස්විච් එක ඕෆ් වෙලා තියෙන විදිහට පෙන්වන්න අවශ්‍ය වෙනවා. මම ඒ නිසා sprites ක්ලික් කරා. දැන් change costume to block එක when clicked block එක පහළට drag කරනවා. දැන් මේ පළවෙනි ඉතලේ ක්ලික් කරලා මම මේ ඕන් කරලා තියෙන ස්විච් එක තේරුවා. දෙවෙනි ඉතලේ ක්ලික් කරලා අපි ඕෆ් කරලා තියෙන ස්විච් එක තේරුවා. දැන් ස්විච් එක ඕෆ් වෙනවත් එක්කම විදුලි පහන නිවෙන්න අවශ්‍ය වෙනවා. එහෙනම් නැවත මම change costume to block එකක් අවශ්‍ය වෙනවා. මම sprites ක්ලික් කරා. දැන් change costume to block එක මේ විදිහට drag කරා. දැන් පළවෙනි ඉතලේ ක්ලික් කරලා දැල් වෙලා තියෙන විදුලි පහන තේරුවා. දැන් දෙවෙනි ඉතලේ ක්ලික් කරලා නිවිලා තියෙන විදුලි පහන තේරුවා. ඔන්න දැන් හරි. අපි බලමු විදුලි පහන දැල් වෙනවද කියලා. දැන් run button එක ක්ලික් කරන්න. දැන් මේ ස්විච් එක මත ක්ලික් කරන්න. බලන්න විදුලි පහන දැල් වෙනවා. දැන් නැවත ස්විච් එක මත ක්ලික් කරන්න. දැන් නැවත විදුලි පහන නිවුණා.